ඔව් ආදරණීය අංග මල්ලි ඉතින් චින්තක එක්ස්පීරියන්ස් වලින් ගේනන තවත් පොඩි මම හිතන්නේ ගොඩක් කටට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි දැන් කරන්න බලාපොරොත්තු වෙන්නේ මොකද දැන් ඔයගලන්ට දැන් මේ ටිකේම නේද අපි ඔන්ලයින් කරපු ඒවා එකම කලින් තිබ්බ වීඩියෝ සේම දැන් අතර වීඩියෝස් ගොඩක් ළඟ ළඟම අප්ලෝඩ් වෙලා තියෙන්නේ දැන් තව ටිකක් අතර අද දවසේ වීඩියෝ 6ක් විතර වගේ අප්ලෝඩ් වෙයි ඊය කරපු ඕගනික් ටිකයි එකම ස්පෙක්ට්‍රොස්කෝපි සම්බන්ධ වීඩියෝ ටිකයි ඉතින් ඒ හින්දා ගොඩක් කටට ප්‍රශ්නයක් තියෙනවා දැන් මට ඕන වීඩියෝස් ටිකනේ මගේ ලෙවල් එකට දාලා එන්න නැත්නම් මගේ ඊය එකට දාලා වීඩියෝස් ටික කොහොමද මගේ සබ්ජෙක්ට් එකට දාලා වීඩියෝස් ටික ගන්න කියලා. මොකද වීඩියෝ සේරම අතරින් ඉතින් ඒ ගැන ඉක්මනට ඔයගලගේ වෙලාව ලොකු ගොඩක් ගන්න නැතුව ඉක්මනට කියලා දෙන්න තමයි මේක මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔන්න සාමාන්‍ය විදිහට ඔන්න අපි දැන් ඔයගොල්ලෝ YouTube එකට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන නේද? චින්තක එක්ස්පීරියන්ස් කියලා ඔන්න ටයිප් කරනවා පළා. ඔන්න සයිට් එක ඇතුළට ගියා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ චින්තක එක්ස්පීරියන්ස් එකට ගියාම ඔන්න මේ විදිහට පේනවා. ඉතින් සාමාන්‍යයෙන් ළඟදිම අප්ලෝඩ් කරපු වීඩියෝ ටික වගේම ඒකම නේද සාමාන්‍ය ඔයගොල්ලෝ ගොඩක් මේ තමයි ඔයගලන්ටත් පේන විදිහ මොකද මම මගේ account එකෙන් නෙමෙයි ගිහිල්ලා තියෙන්නේ මේ මගේම තියෙන වෙන account එකකින් මේ චින්තක එක්ස්පීරියන්ස් එක හදන්න කලින් තිබ්බ සාමාන්‍යද ඉතින් ඒක පේන්න ඕන ඔයගලන්ට නේද මස් popular videos ටික ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට බලපු videos ටික ඒ ටික මේ විදිහට සාමාන්‍යයෙන් පෙන්නනවා ඉතින් ඊට පස්සේ videos වලට ගියාම ඒ කියන්නේ home එකේ තමයි ඒක පෙන්නන්නේ video set එක ගියාම ඔන්න upload කරපු සේරම video set එක ළඟ ළඟම පෙන්නනවා මේ විදිහට හරි ඉතින් ඇත්තටම ඒකෙන් ඔයගලන්ට ඒකෙත් ඔයගලන්ට හොයා ගන්න පුළුවන් ඒ වුණාට ඉතින් ඒකෙන් ඇත්තටම ටිකක් අමාරුයි මොකද වෙන වෙනම ගන්න ඕනේ හැබැයි ඒකෙන් ඔයගලන්ට rough idea එකක් ගන්න පුළුවන් මොකද හැම එකෙම ඔයගලන්ට පේනවා ඉතින් මේක මේ ලස්සනම පුළුවන් තරම් මම try කළා මේකේ තියෙන නිර්වචනෙත් එක්කම යන්න ඉතින් playlist කියලා දෙනවා ඇත්තටම playlist එක තමයි මෙතන වැදගත්ම කොටස වෙන්නේ ඒක තමයි මට ඔයගලන්ට කියන්න ඕනේ ප්ලේලිස්ට් එකක් නතර මම වීඩියෝ අප්ලෝඩ් කරද්දී ප්ලේලිස්ට් එක පැහැදිලිවම කරනවා නිකන් එක පොඩේ අත්‍යව අප්ලෝඩ් කරන්නේ නැත්නම් මේ මොකද සමහර ඒ ලෙවල් වීඩියෝස් තියෙනවනේ ඒ ලෙවල් ඒවා තියෙනවා ඒත් ඔයගොල්ලන්ට ඕනේ වීඩියෝස් තියෙනවා ඒ හින්දා ඒක වෙන් කරලා තියෙන්නේ දැන් උදාහරණයක් විදිහට අපි හිතුවොත් එහෙම හරි උදාහරණයක් අපි ගමු දැන් සමාවේග කියලා ඉතින් මෙතන සමාවේග ප්ලේලිස්ට් එක මේ පේනවා view full playlist කියලා මෙතනම තියෙනවා ඉතින් ඒක දැල්ගම කෙලින්ම playlist එකට දාලා වීඩියෝස් ටික ඔයගොල්ලන්ට මෙතන පෙන්නනවා ඉතින් එන්න ලේසියෙන් ඔයගලන්ට වීඩියෝස් එක ගන්න පුළුවන්. හැම එකට දාලා එහෙම තමයි තියෙන්නේ. දැන් මැක්ස් එක ගත්තොත් එහෙම. එකට දාලා වීඩියෝස් එක පෙන්වනවා. ඉතින් එහෙම මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඉතින් ඔයගොල්ලෝ සමහරකට මැසේජ් එකක් දාලා ඇහුවා. ඒකයි ගොඩක් මම කිව්වේ. ඉතින් එහෙම තෝරගන්න බැරි වුණොත් ප්‍රශ්නයක් නෑ. ඔයගලන්ට පුළුවන් පණ විදියක් දාන්න. මේ හරි. දැන් සමහර වෙලාවට එක වීඩියෝස් එකක් වගේ තියෙන ඒවා මම මේ ප්ලේලිස්ට් එකට දාලා තියෙනවා. දැන් උදාහරණයක් විදියට දැන් ප්‍රැක්ටිකල් කෙමිස්ට්‍රි එකක් ගත්තත් මේකට එක වීඩියෝ එකයි කලේ. ඉතින් ඒක එහෙමම දාලා තියෙනවා ආයෙ තව වීඩියෝස් එතන දාලා නැහැ. ඉතින් ඒක තමයි මට කියන්න ඕනේ. දැන් අදත් තවට එකකින් ඊයේ ඔගනික් වීඩියෝ සෙට් එකම අප්ලෝඩ් කරනවා. ඉතින් එහෙනම් ප්ලේලිස්ට් අනිවාර්යෙන් යූස් කරන්න ඔයගලන්ට අවශ්‍ය වීඩියෝස් ටික හොයා ගන්න ඕනේ මොනවා. දැන් මේ තියෙන්නේ බේසික් ප්‍රින්සිපල්ස් ඔෆ් කිමිස්ට්‍රි එක කරපු වීඩියෝස් දෙකට දාලා ප්ලේලිස්ට් එකක් කෙලිම ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඒක තමයි මට කියන්න දෙන්නේ. එහෙනම් අතර මොකද තාමත් අපේ channel එක subscribe කරේ නැත්තම් නේද? subscribe කරලා ඔයගලන්ට අවශ්‍ය අලුතෙන් ගන්න අප්ලෝඩ් ටික ගන්නත් එක්ක නේද? හරියට ඒ ටික කරගන්න. ඔයගලන්ට අවශ්‍ය අලුතෙන් දැනුවත් කරන්න. ඉතින් මොකද අතර මේක සේවාවක් විදිහට තමයි අතර ඔයගලන්ට කරන්නේ. මොකද මේ ගොඩක් ලවයි subject වලින් අමාරු වෙලා ඉන්නවා. හරි. එහෙනම් ඒක තමයි මට කියන්න තියෙන. එහෙනම් ඔයගොල්ලෝ පරිස්සම් වැඩි කරගෙන වැඩේ හොඳට ජයග්‍රහණය කරන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් වීඩියෝ එකම අයින් කරනවා අවසන් කරනවා.